සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද මම ඔයගොල්ලන්ට පෙන්වන්න දන්නේ ගෙදර ඉතුරු වෙන ඉන්දියාප්ප වලින් නැත්නම් ඉන්දියාප්ප වලින් කොහොමද ෆ්‍රයිඩ් රයිස් එකක් වගේ හදාගන්න කියලා. අපි එන මුලින් බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ රෙසිපි හදාන්න ලෑස්ති කරන් තියෙනවා. තඹගත්තු ඉන්දියාප්ප 15ක්. පිටියට කපාගත්තු සොසේජස් කරන් 4-5ක් විතර. අරපිංච, චොප් කරගත්තු ඉඟුරු, සුදුලුම්, පීනට කපාව රටලු, ලීක්ස්, කැරට්, එළවලු තෙල් මේසෙන් 2-3ක් විතර, ලුණු කුඩු, කෑලි මිරිස්, බිත්තර එකක්, ඔයිස්ටර් සෝස් මේසෙන් 2ක් විතර ඕන වෙනවා. ඊට අමතරව මම පොඩ්ඩක් සුවඳ ගන්න මේකට අරන් තියෙනවා කුරුඳු පොතු ඒත් එක්කම එනසාල්. හරි මෙන්න මේ දේවල් ටික තමයි ඕන වෙන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේක හදාගන්න කියලා. මුලින්ම අපි මේ විදිහට ලිප් පත් කරගෙන පොඩ්ඩක් මේ පෑන් එක රත් කරගන්න ඕනේ. පෑන් එක රත් වුණාට පස්සේ ඒක මම දාගන්න මෙන්න මේ විදිහට. අවශ්‍ය වුණාට එළවලු තෙල්. තෙල් ටික දැන් රත් වෙගෙන ඉන්නේ. දැන් ඒකට මම මුලින්ම දාගන්නවා ඉති කපාගත්තු සොසේජස් ටික. මේ සොසේජස් ටික දාගෙන දැන් මේ සොසේජස් ටික පොඩ්ඩක් රන් පාට වෙනවා පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න ඕනේ. මෙන්න මේකට ෆ්‍රයි වුණාට පස්සේ දැන් මම සොසේජස් ටික මෙන්න විදිහට අයනට කරගන්නවා. අයනට කරගෙන මේ රස්නෙම තව ටිකක් ෆ්‍රයි කරගන්නවා. ඒ අතරතුර මම මේකට මුලින්ම දාගන්නවා කුරුඳු පොතු එනසා, කරපිංචා, ඉඟුරු, ඒත් එක්කම සුදුලුණු, ඒත් එක්කම රටලුණු ටික දාගෙන මේක මෙන්න මේ විදිහට සොසේජස් එක කලවම් කරගන්න නැතුව පොඩි වෙලාවක් මේක ටෙම්පරේචර් කරගන්න ඕනේ. ඊටතර සොසේජස් ටිකත් මේ විදිහට පොඩ්ඩක් කලවම් කරගන්න ඕනේ. නැත්නම් වෙන සොසේජස් ටික එක පැත්තක් ගිහින් බෙදෙනවා. ලුණු ටික මෙන්න විදිහට පොඩ්ඩක් ටෙම්පරේචර් වුණාට පස්සේ ඊට සමානකට දාගන්නවා බිත්තර එකක්. දාගෙන ඒකටම මෙන්න මේ විදිහට කෑලි මිරිස් ඒත් එක්කම අවශ්‍ය වුණාට මේ ලුණු කුඩුත් දාගන්නවා. දාගෙන බිත්තරේ පොඩ්ඩක් මේ විදිහට ෆ්‍රයි වෙන්න තියලා ඊට පස්සේ මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්නවා. දැන් මේක ගින්දර පොඩ්ඩක් වැඩි කරගන්න ඕනේ. දැන් මෙතන ඉතලා මේක වැඩි ගින්දරේ තමයි හදාගන්න යන්නේ. දැන් ඊට පස්සේ බිත්තරේ කුක් වුණාට පස්සේ මෙන්න මේ විදිහට සොසේජස් එක මේක කලවම් කරගන්න ඕනේ. මේ කලවම් කරගත්තට පස්සේ ඊට පස්සේ මේකට දාගන්නවා ලීක්ස් ඒත් එක්කම කැරට් ටික. දැන් මේ ටික මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගෙන විනාඩි 1.5-2ක් විතර මේකත් පොඩ්ඩක් ටෙම්පරේචර් කරගන්න ඕනේ. මොකද කැරට් ටිකක් හයි ඒකින්ද විනාඩි 2ක් විතර යනවා කැරට් එක කුක් වෙන්න. විනාඩි 2ක් විතර මේක කුක් කරගත්තට පස්සේ දැන් ටෙම්පරේචර් තියෙන කැරට් එකයි ලීක්ස් ටිකයි. දැන් මම ඊළාට මේකට දාගන්නවා ඉන්දියාප්ප ටික මෙන්න මේ විදිහට කෑලි වලට කඩා ගන්නවා. ඒ විදිහට කෑලි වලට කඩාගත්තට පස්සේ දැන් ඊට පස්සේ මේකට මම මෙන්න මේ විදිහට ඔයිස්ටර් සෝස් ටිකක් දාගෙන
දැන් ගින්දර හොඳට වැඩි කරගෙන තියෙන්නේ. දැන් මේක මේ සොසේජස් එක්ක හොඳට කලවම් කරගන්න ඕනේ. කලවම් කරගන්න ගමන් මේ විදිහට පොඩ්ඩක් මේක ෆ්‍රයි කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගත්තා. විනාඩි 2ක් විතර ෆ්‍රයි වුණාට පස්සේ දැන් අපි ඉන්දියාප්පේ හොඳට ෆ්‍රයි වෙලා අපි ඉන්දියා ෆ්‍රයිඩ් රයිස් එක ලෑස්ති. අපි නම් බලමු කොහොමද මේක පිළිගන්නන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි තම රසවත් විදියට ඉතුරු ඉන්දියාප්ප වලින් නැත්නම් ගෙදර තියෙන ඉන්දියාප්ප වලින් ෆ්‍රයිඩ් රයිස් වගේ හදාගන්නේ. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. නැවත වීඩියෝ එක හමු වෙනතුරු සුබ දවසක්.